ඔයාගේ වාහනේ විකුණ ගන්නකන් අසහනෙන්ද? ඔයාට වාහනයක් ගන්නකන් අසහනෙන්ද? මෙන්න හොඳම තෝතැන්න රියා අසහනේ YouTube channel එක අදම subscribe කරන්න. අද මම කියන්න යන්නේ Toyota Dolphin van එකක් පිළිබඳවයි. මේ වෑන් එක සෙකන්ඩ් හෑන්ඩ් වෑන් එකක්. ඒ වගේම මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ 1990 වර්ෂයේ. මේ වන විට මේ වෑන් එක කිලෝමීටර් ලක්ෂ 3ක් පමණ ධාවනය කරලා තියෙනවා. ඒ වගේම මේ වෑන් එකේ එන්ජින් කැපැසිටි එක වන්නේ 2440 cc. ඒ වගේම මේ විකුණුම්කරු විසින් මෙම වාහනය ලක්ෂ 41ක් පමණ වටිනා බව සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ වාහනය පරීක්ෂාවෙන් අනතුරුව මෙම මිලෙහි යම් කිසි සංශෝධනයක් කරගන්න පුළුවන් බවත් සඳහන් කරලා තියෙනවා. ඔයා මේ වීඩියෝ එක බලන වෙලාවෙදිත් මේ වෑන් එක විකිණී තියෙන්න පුළුවන්. එහෙම මේ වෑන් එක විකිණී තියෙනවා නම් අපි අපේ කමෙන්ට් වල සෝල්ඩ් ලෙස කමෙන්ට් කරලා තියෙනවා. ඔයා හිතනවා නම් මේක තමයි ඔයාගේ සිහින වාහනය කියලා. මේ වීඩියෝ එකේ තියෙනවා මේ වාහනේ ඕනර්ගේ කොන්ටැක්ට් නම්බර් එක. අදම කතා කරලා හෙටම ගිහින් බලන්න.